ආයිබුවන් පිළිගන්නවා මදලැන්ඩ ශ්‍රී ලංකා අපි ශ්‍රී ලංකගේ YouTube channel එකට. ඉතින් අද මම කියලා දෙන විද්‍යාඥයා වන්නේ හෙන්රි කැවින්ඩිෂ් ගැන. ඉතින් වැඩි කතා බහ නැතුව වීඩියෝ එකට යමු. හෙන්රි කැවින්ඩිෂ් යන නාමයත් සමගම අපිට අද නැතුවම වැඩි එක් වායුවක් නිරන්තරයෙන්ම සිහියකට නැගේ. ඒ ඔහුගේ නම හා පවතින වෙන් කළ හැකි නොකළ වෙන් කළ නොහැකි තවත් නාමයකි. වායුගෝලයේ අනෙක් වායුන් හා සසදන කල එතරම්ම ක්‍රියාකාරීත්වයක් නොපෙන්වන වායුන්ද ඇති බව ඔහු ලෝකයට පෙන්වා දුන්නේය. එසේම හඳුනාගත් යම් වායුවක් පිළිබඳව දිගින් දිගටම පර්යේෂණ කළ ඔහු අවසානයේ ජයගත්තා. 1766 රාජකීය රසායන විද්‍යා සංගමය හමුවේ අලුත් අදහසක් ඉදිරිපත් කළ ඔහු ලෝහ සහ අම්ලයක් ඇසිඩ් එක් කිරීමෙන් වායුවක් හටගන්නා බවත් එම වායුව ගිනි ගන්නා සුළු බවත් ඔහු කියා සිටියා. හෙන්රි කැවෙන්ඩිෂ් උපත ලැබුවේ ක්‍රිස්තු වර්ෂ 1731ය. ඉතින් එසේම මෙම වායුව පිළිබඳව ක්‍රමානුකූල අධ්‍යයනයක් කළ පසු ලොව ප්‍රථම විද්‍යාඥයාද ඔහුයි. ඔහු එලි දැක්වීමෙන් පසු ඔහුගේ සොයා ගැනීම එලි දැක්වීමෙන් පසු 20 වසරකට පසු පැවෝසිය නම් ප්‍රංශ ජාතික රසායනික විද්‍යාඥයා හෙන්රි කැවෙන්ඩිෂ් සොයාගත් එම වායුව හයිඩ්‍රජන් ලෙස නම් කරන ලද්දා. ඉතින් වසර 79ක් සිය පරීක්ෂණ වෙනුවෙන් කැප කළ මේ මහා පුරුෂයා 1810 දී දෙවනි මාස 24 වන දින මැලවින් සමුගත්තා. ඉතින් හෙන්රි කැවෙන්ඩිෂ් ගැන ඔයා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති. ඉතින් එහෙමම අපි channel එකත් එක්ක රැඳී සිටින්න. එහා පැත්තේ තියෙන subscribe button එක click කරලා all button එක click කර ගමන් ඔයාලට අපි වීඩියෝ දාපු සැනින් බලා ගන්න පුළුවන්. ඉතින් like කරන්න comment කරන්න අමතක කරන්න එපා. ඉතින් එක්කෙනෙක්ගේ අර පරිස්සමක් ඉඳලා ගොඩක් දෙනෙක්ට හානි වෙනවා. ඒ නිසා පරිස්සමෙන් ගෙදරට වෙලාම ඉන්න. එහෙනම් ආදර මම ගිහිල්ලා එන්න. සුබ දවසක්.